కోవిలే కోవిలే వందనాకరణ కూడా మే అత్తడు కూడా తీరు హొందాయి గారు మంత్రి కోవిలే వందనాకరణ కూడా హరి హరి బాగుంది మే రటే మౌలిక ఐతియక్ మానవ ఐతియక్ తమ తమంగే ఆగమ అధహనట ఐతియ తీనవా మేకడ వహమ పీవర గన్నట ఓడై నే ఉత్తరయక్ దున్నా అహున్ నత్తం కరన్ దేయక్ నే ఉత్తరయక్ దున్నా మే గన హోయలా బల అవశ్య కటయుతు కరన్నం కేలా నే ఒబతుమా కీన విదిరే పోలీస్ పాతి కెనవన్న బే మమ ఏక కరన్నం విపక్ష నాయకతుమా మెతన్ తవిలా మే షో ఏక దాన్నే మే కాలే నాసి కరన్న ఎప ఓయ గొడాక ఐ సో తమై దాన్నే మాదే ఓ విసుటి ఒబతుమా కే లిపి ఇదిరిపత్ కరన్న అహెన్నే మే బట అహెన్ నత్తం వెన దవసే ఇదిరిపత్ కరన్న ఏమ కరన్న బే ఏనా ఇదిరిపత్ కరన్న పూజాప కరపు అట దెనిక్ పురావిత్య ఆయతనే బొరు నడు దాల అరస్ కరలా దియనవా హబై ఏ అత్తడంగోట గనీమ పిలిబందవ జామ్ కిసి వరదక్ సిద్ధ వేలా తీయనవా నం ఏ పిలిబందవ స్వాధీన అపక్షపాతివ పరీక్షణయక్ కరలా ఏ కారణే అపిట అధికరణేట దనుం దెండ పులువాం పార్లమెంటుయేది ఎతుమల్ల అపిట ఇల్లువట ఏక పెత్తకిన్ ఒబతుమల్ల గేన నీతి ఆధిపత్య రకిన్న కేలా ఎతకొట అపి నడు తీందు దున్నవ నీతి ఆధిపత్య రకినవద దెన్ పురావిత్య ఆయతనే బొరు నడు దాల తీయనవా ఏకేన్ దెన్ అపి కొచ్చ ఐతిహాసిక బౌద్ధ పురా విద్యా స్థానేకట గిహిల్లా అనవశ్య గెటుమ కదలా మే ళంగ ఎన మెతివరణేన్ జాతివాది ఆగమవాది విద్యట చంద కొట హదాగన్న మే దగలన పురా విద్యా దిపార్ట్మెంటు తీయన్నే నీతి విరోధి కటయుత్త పురా విద్యా స్థానేక సిద్ధ మహా విశాల పూజా వపోత్వన్నకి ఏ నిసాతమై మే ప్రశ్న మతూనే హొందాయి బావిసి మెతన గెటు మేతి కరగన్న హదన్నే గెటు మేతి కరగన వాసి గన్న హదన్నే గారు మంత్రితుమా అబతుమాలాగే విరోధే ప్రకాశ కల ఆసన వట గ్యాన హొందాయి మే అవస్థా ఉతురు నగినిగిర బల ప్రదేశ నియోజనేకరణ గారు మంత్రితుమండ్ల మే ఒబతుమా ఇదిరియట అవిల్లా మే బరపదల ప్రశ్నయక్ పిలిబందవ మతు కరన్నే కరుణాకరలా ఒబతుమా ఇతుమండ్లగే హనట సవన్ దీలా ఏ గతయుతు సాధారణ యుక్తి సహగత నీత్యానుకూల పియవర టిక గండ ఒబతుమా ఎకట పియవర గండ కోవిలే కోవిలే వందనాకరణ కూడ మే అత్తడు కూడ రద్దీరే హొందాయి గారు మంత్రి కోవిలే వందనాకరణ కూడ హరి హరి బావిసి మే రటే మౌలిక ఐతియక్ మానవ ఐతియక్ తమ తమంగే ఆగమ అధహనట ఐతియ తీనవా కోవిలక గిహిల వందనా కటయుతు కరై కియలా విపక్ష నాయత ఒబతుమా కారణ మేకడ వహమ పీవర గన్నట ఓడ ఏక గన హోయల బల్ల అవత కటయుతు తీయన్నట ఓడ ఏ ఆగమక నిదహస ఉత్తరటత్ ఎకై దకుణటత్ ఎకై నే ఉత్తరయక్ దున్నా అహున్ నత్తం కరన్ దేయక్ నే ఉత్తరయక్ దున్నా మే గన హోయల బల్ల అవశ్య కటయుతు కరన్నం కియలా వెన మొకద్ద కరన్న కియన్నే හොඳයි ඒ ගැන හොයලා බලලා අවශ්‍ය කටයුතු කරන්නම් නෑ ඔබතුමා කියන විදිහට පොලිස් පති කැඳවන්න බෑ මම ඒක කරන්නම් මම කරන්න ඔව් මේ උතුරු උතුරු නැගෙනහිර මන්ත්‍රීවරුන්ට ගැටලුවක් තියෙනවා නම් ඒක ආසනයට ගිහිල්ලා ඒ පිළිබඳව ඉදිරිපත් කරන්න ඕනේ මේ විපක්ෂ නායකතුමා මෙතනට ඇවිල්ලා මේ ෂෝ එකක් දාන්නේ මේ කාලේ නාස්ති කරන්න එපා ඔය ගොඩාක් අය සෝ තමයි දාන්නේ මාතේ ඔව් විසුටි ගරු ගරු නීතිජ සංධි මීරක්කොඩි මැතිතුමා ඔබතුමාගේ ලිපි ඉදිරිපත් කරන්න ඇහෙන්නේ මේ මට ඇහෙන්නේ නැත්නම් වෙන දවසක ඉදිරිපත් කරන්න ඒව කරන්න බෑ එහෙනම් ඉදිරිපත් කරන්න මේක ඇහෙන්නේ ඇහෙන්නේ නැතුනට රෙකෝඩ් එක ඔයා කතා නැගේ වැඩ බල්ලෙක් කියලාද මෙයා වැඩ බල්ලෙක් කියලාද කරුණාකරලා ඔබතුමාගේ ලිපි ඉදිරිපත් කරන්න කතා නැගතුමා මෙයාද මෙයා කියන දේ වැඩ කරන්නේ හරි බොහොම ස්තුතියි ඔබතුමා ගරු කතානායකතුමනි ඇහෙනවා කියන්න කරුණාකරලා ඔබතුමාගේ කතානායකතුමනි ඇහෙන්නේ හරි බොහොම ස්තුතියි ඔබතුමාට මට ඇහෙනවා ඔබතුමා කියන්න ගිය 8 වෙනිදා සිකුරාදා වවුනියා උතුරේ శివన్ గోవిల్ బడుక్నారి మలే పూజాప కరపు అటదనిక్ పురావిత్య ఆయతనే బొరు నడు దాల అరస్ కరల దియనవా
අටදෙනි පොලිසිය බොරුන් නඩු දාලා දැන් අරස් කළා තියෙනවා. ඒ අටදෙනිම රිලීස් කරන්න ඕනි. ඒකයි අපි ඉල්ලීමක්. ඒක උසාවියට බොරුන් නඩු දාලා තියෙන්නේ බොරුන් නඩු. හොඳයි. ගරු අධිකරණ මත අධිකරණේ නඩුවක් තියෙනවා අටදෙනි කත්අඩංගුවට අරගෙන කියලා. එතකොට මේ කටයුත්තේ තියෙන්නේ අධිකරණය තුල. හැබැයි මේ අත්අඩංගුවට ගැනීම පිළිබඳව යම් කිසි වරදක් සිද්ධ වෙලා තියෙනවා නම් ඒ පිළිබඳව ස්වාධීනව අපක්ෂපාතීව පරීක්ෂණයක් කරලා ඒ කාරණේ අපිට අධිකරණයට දැනුම් දෙන්න පුළුවන්. එතකොට අධිකරණය සාධාරණයේ යුක්තිය ඉෂ්ට කරાવી. මොකද අධිකරණයේ තියෙන නඩුවක චූදිතයෝ ටික නිදහස් කරන්න කියලා පාර්ලිමේන්තුවේදී එතුමාලා අපිට ඉල්ලුවට එක පැත්තකින් ඔබතුමාලා කියනවා නීති ආධිපත්‍ය රකින්න කියලා. එතකොට අපි නඩු තීන්දුව දුන්නම නීති ආධිපත්‍ය රැකෙනවද? නඩු තීන්දුව දෙන්න ඕනේ විනිශ්චයවරුන්. එතකොට ඔබතුමාලා කියනවා නම් අත්අඩංගුවට ගැනීම අසාධාරණයක් වුණා. ඒ පිළිබඳව අපි තමුන්නාංශලට සහතිකයක් දෙනවා. අපක්ෂපාතී පරීක්ෂණයක් තියලා සියලු තොරතුරු අධිකරණයට ඉදිරිපත් කරනවා. දැන් පුරාවිද්‍ය ආයතනයේ බොරු නඩු දාලා තියෙනවා. ඒකෙන් දැන් අපි කොච්චර ඉල්ලුවත් ඒකට තේරෙන්නේ නැහැ. අර ඒඩි කියලා ජයතිලක එක්කෙනෙක් ඉන්නවා වවුනියාවේ. අද දිනේ වෙන් කරලා තියෙන්නේ විපක්ෂයෙන් ගෙනාපු විශ්වාසභංග යෝජනාවක්. මේක අද විපක්ෂයේ දවස. තමුන්නාංශලා ගෙනාපු යෝජනාව තමුන්නාංශලායි කඩාකප්පල් කරන්නේ. මේක ඉදිරිපත් කරලා තමුන්නාංශලාගේ ඒ අරමුණු ඉෂ්ට කරගන්න මේ විවාදෙ ඉදිරියට ගෙනියන්න. භාෂණේ නිදහස තිබෙනවා. ඒක මූලික අයිතියක්. ඒක මානව අයිතියක්. පන්සලක් හෝ වේවා, කෝවිලක් හෝ වේවා, දේවස්ථානයක් හෝ වේවා, පල්ලියක් හෝ වේවා, ඒවයි ගිහිලා ඒ ආගම්වලට සම්බන්ධ පුද්ගලින්ට ඒ ආගමික කටයුතු කරන්නට නිදහස දෙනවා. ඒ නිසා විශේෂයෙන්ම මේ පාර්ලිමේන්තුවේ මේ 225ම මේ ආගමික නිදහස ආරක්ෂා කරන්නට බැඳී සිටිනවා. දැන් පුරාවිද්‍ය ආයතනයේ ඔබතුමා කිව්වා බෞද්ධ පූජාව කරනවා කියලා. අපි වඩකනාරි මලේ පුරාවිද්‍ය ගැසට් කරපු ඉඩමක්. ඒක අපි පිළිගන්නවා. දැන් මෙච්චර කාලා අපි පාවිච්චි කරනවා. දැන් ඒක අපි සිවන් කෝවිල් වගේ තමයි අපි මෙච්චර කාලා පාවිච්චි කරලා ඉන්නේ. දැන් උසාවේ තීන්දුව තිබ්බා මෙතන පූජාව කරන්න පුළුවන් කියලා. උසාවේ වුණිය උසාවෙන් තීන්දුව දීලා තිබුණා. එතකොට පුරාවිද්‍ය ආයතනයෙන් ඇවිල්ලා නඩු දාලා තියනේ පුරාවිද්‍යට හානි කරා කියලා. අපි දෙයියෝට අපි හානි කරනවද? නෑනේ. දැන් ඒකේ පුරාවිද්‍ය ආයතනය ඔබතුමා කියපු විදිහට අපි ප්‍රදේශේ නැහැ. දැන් පුරාවිද්‍ය ආයතනයේ ඉන්න නිලධාරීලා දෙන්නේ තුන් දෙනෙක් තමයි මේ ප්‍රශ්නේ ලොකු කරන්නේ. ඒකෙන් බලලා ඔබතුමා අවිල හොඳයි ගරුමන්ද විමල් විවරණ ඔබතුමා කෙටියෙන් කියලා මම ඉවර කරමු. වවුනියාවේ වඩුනාගල කියලා ඓතිහාසික සිද්ධාස්ථානයක් තියෙනවා. වෙඩි කිනරි මලේ කියලත් මේකට කියනවා. මේ ක්‍රිස්තු වර්ෂ 2-3 තරම් ඈත ඉතිහාසයට දිව යන බෞද්ධ පුරාවිද්‍යාත්මක ස්ථානයක්. මේ ස්ථානයේ සිව පූජා පවත්වන්න අධිකරණයෙන් අවසර දීලා නැහැ. ඒ නිසා මෙතන පැහැදිලිව මේ ආගමික ගැටුමක් ඇති කරන්න ඓතිහාසික බෞද්ධ පුරාවිද්‍යා ස්ථානයකට ගිහිල්ලා අනවශ්‍ය ගැටුමක් හදලා මේ ළඟ එන මැතිවරණෙන් ජාති වාදී ආගම්වාදී විදියට ඡන්ද කොට හදාගන්න මේ දඟලන්නේ. හරි බොහොම ඉස්සර. ඒකට යටත් වෙන්න එපා. පුරාවිද්‍යා නිලධාරීන්ව බිල්ලට දෙන්න එපා. හරි බොහොම. මෑතක ඉඳලා ඉතා දැනුවත්ව යම් යම් කණ්ඩායම් ජාතිවාදී ආන්තවාදී ආගම්වාදී කණ්ඩායම් ගිහිලා වෙනත් ආගමික පුද පූජා පවත්වනවා. දැන් මේ ගරු මන්ත්‍රීතුමා කියපු කතාවෙන් උත් පැහැදිලි වුණා හවස 6 වෙනකන් ඒක කරන්න අවසර දීලා තියෙනවා. මෙතන ප්‍රශ්න මතුවලා තින්නේ 6න් පස්සෙනුත් ඒගොල්ලෝ Tamanට තියෙන අයිතිය ගැන කතා කරමින් මෙතන රැඳී ඉන්න උත්සාහ කරලා තියෙනවා. එතකොට පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව තියෙන්නේ නීති විරෝධී කටයුත්ත පුරාවිද්‍යා ස්ථානයක සිද්ධ වෙනවා නම් ඒකට විරුද්ධව නීති ක්‍රියාත්මක කරන්න නැතුව බම්බු ගහන්න නෙවෙයි. දැන් මේ රටේ බෞද්ධ යනවාද ඓතිහාසික Hindu දේවස්ථානයක් ගාව බෞද්ධ පුදු පූජා පවත්වන්නේ. එහෙම වෙන්නේ නැහැ. මේ හදන්නේ මේ ඉදිරි මැතිවරණයට කලින් විශේෂයෙන්ම නැගෙනහිර පළාතේ දෙමළ ජනතාව දැන් මේ ජාතිවාදී දේශපාලඥයෝ ප්‍රතික්ෂේප කරනවා. උතුරත් එහෙමයි. දැන් මේගොල්ලෝගේ වළංගු භාවය නැති වෙමින් තියෙන්නේ. මේ හදනවා නැති වෙන වළංගු භාවය කල්ලිකුත් වෙලා තියෙන්නේ. ඒ කල්ලිකුත් වෙච්ච එක තත්වය වෙනස් කරගන්න වලිකනවා මෙතන ඇවිල්ලා මේ වෙන ජෝගි නටමින්. අපි කියන්නේ සම්රා කළා මේ රටේ බෞද්ධ පුරාවිද්‍යාත්මක ස්ථානවලට රිංගලා අනවශ්‍ය ගැටුම් ඇති කරන්න දරන උත්සාහය නතර කිරීම සඳහා වහඹ පියවර ගන්න. හොඳයි බොහොම සිත. ඔව් මොකද ඔබතුමා රීදි ප්‍රශ්නේ? ඔබතුමා මෙතුමට වෙලාව දුන්නම මෙතුමා සභාවට කියන දෙයට අපිටත් වෙලාවක් දෙන්න සාධාරණ පැහැදිලි කරන්න නැත්නම් මේ රටේ ජනතාව නොමග යනවා. ගරු නියෝජ්‍ය කතානායකතුමා මේ වැඩකනාරි මැලේ කියන ස්ථානයේ ඒගොල්ලන්ට Hindu බැතිමතුන්ට සහ ඕන ආගමික වතාවත් කරන්න නීතියානුකූල බාධාවක් නැහැ කියලා උසාවි නියෝගයක් තිබ්බා. ඒ උසාවි නියෝගයට අනුව එතන ආගමික වතාවත් කරන්න ගියපු කට්ටියව අත්අඩංගුවට ගැනීම තමයි මෙතන ප්‍රශ්නය. මෙතන මේ මෙතුමා කියනවා වගේ මෙතන වෙන ගැටුමක් නැහැ. එතන
පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවෙන් කියලා තියෙනවා පුරාවිද්‍යා වස්තුවට හානි වෙලා තියෙනවා කියලා. ඒ ප්‍රදේශයේ පොලිසිය නිලධාරීත් කියනවා එහෙම හානියක් වෙලා නැහැ. මේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ සමහර නිලධාරීන්ගේ ඕනකමට දාපු නඩුවක් කියලා. දැන් මෙතුමා කිව්වා වගේ ජාතිවාදී කට්ටිය උතුරු නැගෙනේ නෙවෙයි එපා වෙලා තියෙන්නේ. මෙතුමන්ලට ඊළඟපාර තන්දි ඉල්ලන්නවත් තැනක් නැහැ. මෙතුමා වගේ ජාතිවාදීව ලංකාවෙන් ඉවත් කරන නිසා තමයි මේ බක රීති ප්‍රශ්නයක් නෙවෙයි. වා විවාදයක් කරගන්න එපා ගරු මන්තුමා කෙටියෙන් කියන්න. ඔව් මේ සභාව නොමග යවන්න දෙන්න බෑ. මේ සම්පූර්ණ බොරු කිව්වේ පොලිසිය තමයි අධිකරණයට පැමිණිලි කළේ. පොලිසිය තමයි පොලිසිය අධිකරණය තමයි කිව්වේ හවස 6 වෙනකම් පුළුවන් එතනින් පස්සේ බෑ කියලා. අර මන්ත්‍රීතුමාගේ කතාවෙන් පැහැදුණා 6න් පස්සේ කරන්න ගියා. අනික පුද පූජාවක් කියලා සිව පූජාවක් කියලා මහා විශාල පූජාවක් පවත්වන්න ගියේ. ඒ නිසා තමයි මේ ප්‍රශ්නේ මතුනේ. හොඳයි බොහොම ඉතින් ගැටුම ඇති කරගන්න හදන්නේ. ගැටුම ඇති කරගෙන වාසි ගන්න හදන්නේ. ඒ පටු ජාතිවාදී දේශපාලනේ දැන් නවත්තන්න ආගම්වාදී තීත්‍ය දේශපාලනේ. හොඳයි ඒ කතාව දැන් අවසන්.